ඉතින් ඔයාලා ගොඩක් කැමතිනේ මොබයිල් ගේම්ස් ප්ලේ කරන්න. ඉතින් අපි මේ මොබයිල් ගේම් එක ප්ලේ කරන ගමන් මුදල් උපයන්න පුළුවන් සුපිරි මෙතඩ් එකක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් ඔයාට මේකට ස්මාර්ට් ෆෝන් එකක් තිබ්බොත් හොඳටම ඇති. ඉතින් ඔයාට පුළුවන් ස්මාර්ට් ෆෝන් එකකින් නැත්නම් ඔයාට කම්පියුටර් එකකින් මෙන්න මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙලා ඔයාට මුදල් උපයන්න. ඉතින් මේකට ඔයාට වයස් ભેදයක් නැහැ. ලොකු පොඩි ඕනම කෙනෙක්ට පුළුවන් මෙන්න මේ විදිහට ගේම් එකක් ප්ලේ කරලා මුදල් උපයන්න. ඉතින් ඔයාට මේකට කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් ඕනේ නැහැ. කිසිම ගාණක් මේකට දාන්න ඕනේ නැහැ. ඔයාට තියෙන්නේ ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා ඒක ඉන්ස්ටෝල් කරලා ප්ලේ කරලා මුදල් උපයන්න. හරිද? මෙන්න මේ අද කතා කරන්න යන්නේ මෙන්න මේ වෙබ්සයිට් එක ගැන. අපි එහෙනම් බලමු වීඩියෝ එකට ගිහිල්ලා මොකද්ද මේ වෙබ්සයිට් එක, කොහොමද මේක අපිට රෙජිස්ටර් වෙන්නේ, කොහොමද මේකෙන් earn කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. අපි නම් කෙලින්ම යමු වීඩියෝ එකට. හරි ඔයාලා ඉස්සෙල්ලාම මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න ඕනේ. මම යටින් දාලා තියෙන description link එකෙන් right. ඊට පස්සේ ඔයාලට මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මෙතන මේ වෙබ්සයිට් එකට sign in වෙන්න ඕනේ. ඔයා මෙතන sign up වෙන්න මෙන්න මේ හරිය ගිහිල්ලා වෙබ්සයිට් වල පට බටන් එක උඩ ක්ලික් කරලා පස්සේ ඔයාව මෙන්න මෙහෙම ඔයාට පුළුවන් මෙතන email එකයි password එක දීලා register වෙන්න. මම මෙතනින් මගේ Google account එක දීලා මම මෙතන register වෙනවා. ඔයාටත් පුළුවන් Google account එකකින් register වෙන්න. Google account එකකින් එන්න right. ඊට පස්සේ මම මෙතන මගේ Google account එක select කරගන්නවා. right. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට interface එකට අරන් එනවා. අපි let's go කියලා මම මෙතන මේ button එක click කරගන්නවා. හරි. මෙන්න මෙහෙම click කරගත්තට පස්සේ අපි ආයෙත් මෙන්න මෙහෙම එකක් කරනවා. ඉතින් මට මෙතනින් gift එකක් හම්බ වෙනවා. අපිට පළවෙනියට මේකට register වෙද්දි මෙන්න මේ විදිහට $0.5ක පොඩි gift එකක් හම්බ වෙනවා මෙන්න මේ app එකෙන්. right. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට මෙයාලා මෙතන බලන්න කියනවා. හරි. ඉතින් මේ තියෙන අපේ payment method. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ payment method වලින් ඔයාට සල්ලි withdraw කරගන්න. ඉතින් ඔයාට මෙතන PayPal, Bitcoin ඉතින් මෙන්න මේ වගේ payment method ගොඩාක් හම්බ වෙනවා. ඉතින් මෙන්න Visa ඉතින් මෙන්න මේ විදිහට ඔයාට මේ payment method වලින් ඔයාට මේක ගණන් කරගන්න පුළුවන්. right. ඊට පස්සේ මෙතනින් මම මේක next කරගන්නවා. මෙතනින් next button එක click කරගන්න පුළුවන්. right. ඊට පස්සේ මෙන්න මෙහෙම load වෙනවා. ඊට පස්සේ තමයි අපිට තියෙන්නේ මුදල් earn කරන්න. ඉතින් ඔයාට පේනවනේ මේ තියෙන earning method එක අපිට තියෙන්නේ games play කරලා earn කරන්න පුළුවන්. එතකොට එක apps use කරලා earn කරන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩක් තියෙන්නේ task complete කරලා මුදල් හොයන්න. ඉතින් ඔයාටත් පුළුවන් මෙන්න මේ එක task complete කරලා මුදල් හොයන්න. අපි බලමු ඉතින් අපි games වලට යන අපේ games category එකට ගිහිල්ලා අපි බලමු මොනවද තියෙන games කියලා. ඉතින් ඔයාට මෙතනින් කැමති ගේම් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේ සමහර ගේම්ස් වලට තියෙනවා මෙන්න මේ විදිහට ඩොලර් ගණන් ගේම්ස් වලට earn කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට ඩොලර් 17යි, ඩොලර් 20යි, ඩොලර් 25යි, ඩොලර් 35යි. ඉතින් ඔයා කැමති ගානක ගේම් එකක් ඔයාට ප්ලේ කරලා මුදල් earn කරන්න පුළුවන්. ඉතින් මේ සාමාන්‍ය ගේම්ස් ඔක්කොම මිනි ගේම්ස් තියෙන. ඉතින් ගොඩක් කට්ටිය කැමති මිනි ගේම්ස් ප්ලේ කරන්න නිකන් ඉන්න වෙලාවට. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ ගේම් එකක් ප්ලේ කරලා මුදල් උපයන්න. හරි. ඉතින් ඔයාට පේනවනේ මෙතන ගේම්ස් ගොඩක් තියෙනවා. මේ ගේම් එකට අදාළව යටින් මෙන්න මේ හරි earn කරන්න පුළුවන් ගාණ පෙන්නනවා. මම ඉතින් මෙන්න මේ ගේම් එක සිලෙක්ට් කර ගන්නවා දැන්. අපි දැන් ප්ලේ කරලා බලමු. හරි. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදියට. ඔයාට බලා ගන්න හම්බෙනවා මෙන්න මේ හරිය levels. ඉතින් අපිට මේ ගේම් එකේ levels වලට තමයි මුදල් හොයාගන්න හම්බෙන්නේ. හරි. ඉතින් මම මේ විදිහට ගේම් එක දැන් ඉන්ස්ටෝල් කරගන්නවා. ඉතින් අපි ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයාට පුළුවන් ගේම් එකට යන්න. right. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ගේම් එක බලා ගන්න හම්බෙන්නේ. ඔයාට පුළුවන් මේ ගේම් එක ප්ලේ කරලා high score ගහලා ඉවරලා මුදල් උපයන්න. ඉතින් දන්නවනේ. ඉතින් මම තාම level 1 ඉතින් තාම level එකක්වත් මම ඉස්සරහට ගියේ නැහැ. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට levels ගිහිල්ලා මේ ගේම් එකෙන් සල්ලි හොයන්න. ඉතින් මෙන්න මෙහෙම තමයි මේ app එක use කරන්න. ඉතින් මේ app එක ඔයාට පුළුවන් තව මේ app එකේ තියෙනවා Google Play Store එකෙන් ඔයාට මේකේ app එක download කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ website එකෙන් ඇවිල්ලා තියෙන්නේ. හරි. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ payment method වලින් සල්ලි ගන්න. ඉතින් ඔයාලා දැනට මම දන්නවනේ. right. ඉතින් ඔයාට කැමති payment method එකකින් ඔයාට සල්ලි ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ website එකක්. ඔයාට මුදල් උපයන්න. ඉතින් සාමාන්‍යයෙන් චූටි game එකක් play කරලා මුදල් උපයන්න තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් guys share කරන්න, like කරන්න, comment කරන්න. තවත් මේ වගේ සුපිරි වීඩියෝ ඉස්සරහට අරන් එනවා. මගේ channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු.